සුබ දවසක්. සුපර් වීඩියෝ සිංහල YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට මේ වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා ගෙදර එහෙම නැත්නම් ඔයාලා කාර්යාලයේ තියෙන ටීවී එකේ රිමෝට් එක වැඩ කරන්නේ නැත්නම් ඒක කොහොමද අපි දැනගන්නේ කියලා. ඒ සඳහා මම රිමෝට් දෙකක් පාවිච්චි කරනවා. ඔයාලටත් මේ ක්‍රමය යොදාගෙන ඔයාලා රිමෝට් එක වැඩ කරනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. මම මේ සඳහා මගේ මොබයිල් කැමරාව ඔන් කරගන්නවා. මෙන්න මේ ආකාරයට. හරි ඔයාලට පේනවා ඇති. මෙතන තියෙනවා ඩයලොග් ටීවී එකේ රිමෝට් එක. මේක මම බටන් එකක් ප්‍රෙස් කරන්නම්. ඔයාලට පේනවා ඇති. ඉතින් රතු පාට ලයිට් එකක් පත්තු වෙනවා. ඊට අමතරව මේ වගේ රතු පාට ලයිට් එකක් පත්තු වෙන්නේ නැත්නම් අපිට තියෙන්නේ මෙන්න මේකේ තියෙන බල්බ් එක. මෙන්න මේ බල්බ් එකට ඔයාගේ මොබයිල් කැමරාව අල්ලලා බටන් එක ප්‍රෙස් කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයට එතන ලයිට් එකක් පත්තු වෙනවා. ඒක පියවැසින් දකින්න අමාරුයි. ඒ හින්දා තමයි මේ මොබයිල් කැමරාව පාවිච්චි කරලා අපි මේක බලන්නේ. මම ඊළඟට පෙන්නන්නම් ඔයාලට තව රිමෝට් එකක්. මේක ටීවී එකේ රිමෝට් එකක්. බලමු මේක වැඩ කරනවද නැද්ද කියලා. දැන් මම මෙතන ඕකේ බටන් එක ප්‍රෙස් කරන මේ ආකාරයට. ඔයාලට පේනවා මෙතන බල්බ් එකක් නිවෙනවා පත්තු වෙනවා. හරි මම අතාරිනවා. එතකොට මේකේ මුකුත් පෙන්වන්නේ නැහැ. එන්න මේ ආකාරයට ඔයාගේ රිමෝට් එක වැඩ කරනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඔයාගේ මොබයිල් එකේ කැමරාව පාවිච්චි කරලා. හරි මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් දැනගන්න ඇති කියලා. නොදන්න යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න.